හරි අදනීය දුවපුතේ අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි අලුත්ම වීඩියෝ සීරීස් එකේ දිනපතා ගැටලුවක් වීඩියෝ සීරීස් එකේ දෙවෙනි දිනයත් එක්ක. ඒතර අපි මේ දිනේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊටම වැදගත්ම කොටසක් වෙන නෙට්වර්ක් ආශ්‍රිතව ගැටලුවක් අපි විසඳන්නේ කොහොමද කියන එක. එතකොට අපි මේ නෙට්වර්ක් නැත්නම් අපි කියනවා ජාල ආශ්‍රිත ගැටලු සම්බන්ධයෙන් කතා කරගෙන යද්දී අපිට සාමාන්‍යයෙන් IT A level paper එකේ දෙවෙනි ප්‍රශ්නය විදිහට රචනා පේපර් එකේ දෙවෙනි ප්‍රශ්නය විදිහට ඊටමත්ම වැදගත් ප්‍රශ්නයක් විදිහට ලැබෙන ප්‍රශ්නයක් තමයි මේ නෙට්වර්ක් කියන ගැටලුව. ඒතර අපි මේ නෙට්වර්ක් ගැටලුව ආශ්‍රිතව කතා කරගෙන යද්දී අපිට සාමාන්‍යයෙන් බොහෝ අවුරුදු වලට දැක ගන්න පුළුවන් වුණා CIDR අංකණය සහිතව ප්‍රශ්නයක් ලබා දෙන ආකාරය. ඒතර අපිට ගිය අවුරුද්දේ වගේම ඊට කලින් අවුරුදු වලත් CIDR අංකණය සහිතව ගැටලු කොහොමද නිරාකරණය කරන්නේ, ඊට ආශ්‍රිතව අපි කොහොමද සබ්නෙටිං වගේ දේවල් කරන්න කියන එක විභාගවලදී ප්‍රශ්නයක් ආකාරයට දීලා තිබ්බා. හැබැයි අපිට පන්ති ආශ්‍රිත නැත්නම් ක්ලාසස් බේස් ප්‍රශ්න බොහෝ අවුරුදු වල අහලා තිබ්බේ නැති තරම්. ඉතින් අද අපි මේ වීඩියෝ එකේදී බලන්න බලාපොරොත්තු වෙන්නේ මේ පන්ති ආශ්‍රිතව අපි කොහොමද ගැටලුවක් විසඳන්නේ කියන එක සාමාන්‍ය සබ්නෙටිං ආශ්‍රිතව. එතකොට අපි ප්‍රශ්නය බැලුවොත් අපිට දීලා තියෙනවා you are given a full block of classes C. Class C ආශ්‍රිතව තමයි අද අපේ ගැටලුව අහන්නේ. IP addresses from 212 10 15 0 212යි 10 15 බිඳුවේ සිට 212යි 10 15 255 දක්වා range එකේ you have to create at least 7 subnets using them. අපිට කියනවා සබ්නෙට් 7ක් අවම වශයෙන් නිර්මාණය කිරීමේ හැකියාව තියෙන්න ඕනලු. ඒතර අපි දන්නවා අපේ classes base ගැන කතා කරගෙන යද්දී අපිට basically තියෙනවා classes පහක් A B C D සහ E ආකාරයෙන්. ඒතර අපි කතා කරා A classes එක කොයි වගේද, B classes එක කොයි වගේද, C එක මොන වගේද, D සහ E කියන classes කොයි වගේද කියන එක අපි වීඩියෝස් වල වෙනමම කතා කරා. ඒතර අපි දන්නවා A කියන class එක ගැන identify කරන්න අපිට භාවිතා කරන්න පුළුවන් අපේ 8 bits වලින්. එතකොට 8 bits කොටස් හතරෙන් පළවෙනි 8 bit එකට අනුරූප decimal value වලින් අපිට හොයාගන්න පුළුවන් හරියටම කොයි ක්ලාස් එකකටද අයිති වෙන්නේ කියලා යම්කිසි value එකක්. එතකොට අපි දන්නවා එකත් 126ත් අතර නම් එයා ක්ලාස් A එකටත්, 128ත් 191ත් අතර නම් ක්ලාස් B එකටත්, 192ත් 223ත් අතර නම් අපි කියන මෙයා ක්ලාස් C එකටත් අයිති වෙනවා කියන එක. එතකොට අපි දන්නවා මෙතන තියෙන 127 කියන අංකය අපි පාවිච්චි කරනවා loop back ඇඩ්‍රස් එකක් විදිහට නැත්නම් ප්‍රතිපෝෂණ ලිපිනයක් විදිහට අපි හඳුන්වීමක් කරනවා. ඒතර මේ 127 කියන ඇඩ්‍රස් පරාසය අපි ප්‍රධාන වශයෙන්ම කියනවා 127.0.1 කියන IP ඇඩ්‍රස් එක අපි භාවිතා කරන්නේ අපේ පරිගණක තුල සේවාදායකයෙක් ස්ථාපිත කිරීමට අවශ්‍ය නම් සර්වර් එකක් ස්ථාපිත කරලා අපිට පරිගණකය ආශ්‍රිත නිර්මාණය කිරීමට නැත්නම් අපි කියනවා අපිට සර්වර්ස් ඉන්ස්ටෝල් කරගන්න අවශ්‍ය නම් නැත්නම් Apache වගේ SAMP වගේ සර්වර් එකක් රන් කරගන්න අවශ්‍ය නම් ඒ අවස්ථාව සඳහා තමයි අපිට මේ 127 කියන IP ඇඩ්‍රස් පරාසය අපි වෙන් කරලා තියෙන්නේ. ඒතකොට සාමාන්‍යයෙන් මැෂින් එකේ අපි සර්වර්ස් ඉන්ස්ටෝල් කරගන්නවා නම් ඒවා වෙනුවෙන් 127 පරාසය අපි සාමාන්‍යයෙන් අතරලා තියෙන්නේ. එතකොට ඒ වගේ IP පරාසය අපිට ලබා ගන්න බෑ. එතකොට ඒවා already taken by the computer IP address පරාසය සාමාන්‍යයෙන් servers වලදී අපිට පරීක්ෂණ කටයුතු සඳහා භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන කරුණක් තමයි මේ පරාස කිහිපය. එකත් 126ත් අතර නම් class A, 128ත් 191ත් අතර නම් class B, 192ත් 223ත් අතර නම් class C. එතකොට අපි මේ පරාසයන් ගැන කතා කරගෙන යද්දී අපි දන්නවා සාමාන්‍යයෙන් class A පරාසයේ තියෙනවා network bits 8ක් සහ host bit 24ක්. මෙයාගේ තියෙනවා network bits 8ක්, host bit 24ක්. ඒ කියන්නේ සාමාන්‍ය මෙයාගේ උපරිම නිර්මාණය කරගන්න පුළුවන් network ප්‍රමාණය ඉතාමත් අඩුයි. හැබැයි එක network එකකින් host ප්‍රමාණය සෑහෙන්න වැඩි. සාමාන්‍යයෙන් 2 24 ඍණ දෙකක උපරිම host ප්‍රමාණයක් තියාගැනීමේ හැකියාව තියෙනවා class A addresses වලට. class B addresses වල ගත්තොත් අපි කියනවා network address 16ක්, host address නැත්නම් host bits 16ක් විදිහට තියාගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපිට කියනවා number of host 2 16 ඍණ දෙකක් දක්වා තියාගැනීමේ හැකියාව පවතිනවා. ඒතර අපි class C ගැන කතා කරොත් class C එකේ අපි කියනවා network bits අපිට තියෙනවා 24ක් සහ host bit 8ක් කියලා තමයි අපි කියන්නේ. සාමාන්‍යයෙන් host bit 8ක් කියලා කියන්නේ 2 8 ඍණ 2. සාමාන්‍යයෙන් අපි කියනවා 224ක වගේ ප්‍රමාණයක් hostලා තියාගන්න පුළුවන් ග්‍රාහකයන් මේක network එක තියාගන්න පුළුවන්. හැබැයි අපිට පේනවා 224ක ප්‍රමාණයක් networks තියාගැනීමේ හැකියාවක් තියෙනවා class C කියන පන්ති පරාසයේ. එතකොට අපි දන්නවා ඉතාමත්ම විශාල network ප්‍රමාණය නිර්මාණය කර ගැනීමේ හැකියාව තියෙනවා class C පන්තියේ. හැබැයි class A කියන පන්තිය අපි කියනවා ඉතාමත්ම කුඩා network ප්‍රමාණයක් තමයි නිර්මාණය කරගන්න පුළුවන්. හැබැයි class A එකේ තියාගන්න පුළුවන් ග්‍රාහක සංඛ්‍යාව ඉතාමත්ම
විශාල ප්‍රමාණයක් අපිට තියාගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපිට මේ ගැටලුවේ දීලා තියෙන්නේ ක්ලාස් C. ක්ලාස් C පරාසයේ තමයි අපිට තියෙන. අපිට පේන මේ 212 කියන IP address පරාසය අනිවාර්යෙන් එන්නේ 192ත් 223ත් පරාසය ඇතුළත. එතකොට අපිට කියන්න පුළුවන් මෙයා අඩංගු වෙන්නේ ක්ලාස් C. එහෙනම් අපි දන්නවා ක්ලාස් C නම් අපිට කතා කරන්න තියෙන්නේ ක්ලාස් C එකක network bits තියෙනවා අපිට 24ක් සහ host bits තියෙනවා 8ක්. එතකොට අපිට මේ දෙක ආශ්‍රිතව කියන්න පුළුවන් subnet mask එක. එතකොට network bits ගානට එකේව භාවිතා කරනවා. host bit ගානට බිංදුවේව දානකොට අපි දන්නවා එකේව 8ක් එනවා. එකේව 8ක් එනවා. එතකොට එකේව 8ක් එනවා. එතකොට එකේව 8 කියන 8.24. ඉතුරු ටික අපිට බිංදුවේ 8ක් විතර තමයි නිරූපණය කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපිට මේක ලියන්න පුළුවන් 255යි 255යි බිංදුව ආකාරයට අපිට සබ්නෙට් මාස්ක් එක නිරූපණය කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි දන්නවා සාමාන්‍යයෙන් අපි සබ්නෙට් මාස්ක් එකක් භාවිතා කරන්නේ අපිට තියෙන ජාල බෙටු ගාන සහ හොස් බෙටු ගාන හරියට ක්ලියර්ලි අයිඩෙන්ටිෆයි කරගන්න. ඒතර අපි දන්නවා ඒ ඇඩ්‍රස් එක නැත්නම් සබ්නෙට් මාස්ක් අපි බයිනරි වලට කන්වර්ට් කරාට පස්සේ ඒකේ තියෙන එකට අනුරූපව අපිට කියන්න පුළුවන් නෙට්වර්ක් බිටු ගානක් තියෙනවා. බිංදුවට අනුරූපව හොස් බිටු ගානක් තියෙනවා කියලා නිරූපණය කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපි මෙන්න මේක දැනගත්තොත් ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් මෙන්න මේ අවසාන බිටු 8 අවසාන බිටු 8 ඇත්තරම තියෙන්නේ අවසාන බිටු 8 තියෙන්නේ ඇත්තරම හොස්ට් පරාසයේ. එතකොට ඒක නිසා තමයි අපි කියන්නේ මෙන්න මේ 212යි 10යි 15 212යි 10යි 15 දක්වා මෙන්න මේ පරාසය තියෙන්නේ නෙට්වර්ක් බිට් පරාසයේ නැත්නම් නෙට්වර්ක් පරාසයේ මෙන්න මේ කියන අන්තිම බිටු කිහිපය තමයි නැත්නම් අන්තිම බිටු වට තමයි අපිට හොස්ට් වලට නිරූපණය වෙන්නේ. එතකොට අපි දන්නවා අපිට මේ හොස්ට් බිටු ටික සියල්ල බිංදුව බවට පරිවර්තනය කරොත් 212යි 10යි 15යි මේ හොස්ට් බිටු සියල්ල 8ම සියල්ලම බිංදුව බවට පරිවර්තනය කරොත් අපිට එනවා නෙට්වර්ක් ඇඩ්‍රස් එක එතකොට අපි මේ සියල්ලම එක කරොත් 212යි 10යි 15යි මේ හොස් බිටු සියල්ලම එක කරොත් අපිට එනවා අපේ විකාශන ලිපිනය නැත්නම් අපි කියනවා බ්‍රෝඩ්කාස්ට් ඇඩ්‍රස් එක. එතකොට මේ ඇඩ්‍රස් දෙක අපි බැලුවොත් මෙතනින් අපිට එනවා ඇත්තටම 212යි 10යි 15යි බිංදුව. මෙතනින් එනවා 212යි 10යි 15යි 255. ඇත්තටම මෙන්න මේ දෙක තමයි අපිට මේ පරාසය කියලා දීලා තියෙන මෙන්න මේ ගැටලු වේ. එතකොට අපෙන් අහනවා write the start and end IP addresses of subnet 1 and subnet 7. subnet 1 and subnet 7. එතකොට අපිට මෙතනදී කියනවා subnet අඩු ගානේ 7ක්වත් නිර්මාණය කිරීමේ හැකියාව තියෙන්න ඕනලු. අවම subnet 7ක්වත් නිර්මාණය කරන්න ඕනලු. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් අපි subnet කරනවා කියන්නේ නැත්නම් අපි subnetting බවට පත් කරනවා කියලා කියන්නේ අපේ ජාලයක් උපජාල වලට වෙන් කිරීමක්. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා උපජාල වලට වෙන් කිරීමේදී අපි කරන දේ තමයි අපේ host bit කිහිපයක් අපි network bits වලට ලබා දෙනවා. එතකොට අපි දන්නවා network කියන කොටස අපිට වෙනස් කරන්න බැරි කොටසක්, host කියන කොටස අපිට වෙනස් කරන්න පුළුවන් කොටසක්. එතකොට අපිට host bit යම්කිසි ප්‍රමාණයක් network පැත්තට දීලා එතකොට අපිට ඊට අනුරූපව network කඩා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපි දන්නවා network දෙකකට කඩන්න නම් අවම එක බිටුවක් අපිට අවශ්‍ය වෙනවා. host එකේ ඉඳන් network එකට දෙන්න. ඊට පස්සේ 3ත් 4ත් අතර නම් අපිට අනිවාර්යෙන් බිටු දෙකක් ලබා දෙන්න වෙනවා host වල ඉඳන් network එකට. ඊට පස්සේ 5ත් 8ත් අතර නම් අපිට අනිවාර්යෙන් බිටු 3ක ප්‍රමාණයක් දෙන්න වෙනවා host එකේ ඉඳන් network එක දක්වා. ඒ කියන්නේ අපිට මේක ඇත්තටම වෙන්නේ දෙකේ බල නිසා. අපි දෙකේ එකයි කියන්නේ අපිට උපරිම කඩා ගන්න පුළුවන් sequences දෙකයි. මෙතන ගත්තොත් අපිට දෙකේ දෙක ගත්තොත් උපරිම යන්න පුළුවන් sequences 4යි. එතකොට දෙකේ 3 ගත්තොත් උපරිම යන්න පුළුවන් sequences 8ක්. ඒ කියන්නේ අපිට network 8ක් කඩන්න නම් අනිවාර්යෙන් බිටු 3ක් අවශ්‍ය වෙනවා. දැන් 5ක් කඩන්න උනත් 4කින් බෑ. එහෙනම් අනිවාර්යෙන් අපිට බිටු 3ක් කැලකුලේට් කරන්නම වෙනවා. දැන් අපිට මෙතන කියලා තියෙන්නේ කොච්චරක්ද අපිට ඕන 7 subnets. අවම 7ක් අවශ්‍යයි. එහෙනම් ඒක තියෙන්නේ මෙන්න මේ පරාසය ඇතුළත. ඒ කියන්නේ අපිට අනිවාර්යෙන් බිටු 3ක් කැලකුලේට් කරන්න වෙනවා. එතකොට අපි මේකේ network address එක සැලකුවොත් 212යි 10යි 15යි අපි මේක ඔක්කොම බිංදු විදිහට ලියාගත්තොත් අපිට වෙනවා මේකෙන් බිටු 3ක්. මෙන්න මේ බිටු 3ක් allocate කරන්න වෙනවා මෙන්න මේ පැත්තට. බිටු 3ක් allocate කරන්න වෙනවා මෙන්න මේ පැත්තට. එතකොට බිටු 3ක් allocate කරනවා කියලා කියන්නේ එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ බිටු 3 මේ පැත්තට allocate කරා කියන්නේ අපේ ඇත්තටම network බිටු ගාන වෙනස් වෙනවා. network බිටු ගාන වෙනස් වෙනවා 24 ධන 3ක් දක්වා. එතකොට ඒ කියන්නේ ඔක්කොම 27ක් වෙනවා. අපේ host බිටු අපිට තියෙන්නේ ඔක්කොම 5යි.
ඒතර 5 3 යට තිබ්බේ. දැන් ඒකෙන් බිරු 3ක් අපි දෙන්න වෙනවා network පැත්තට. ඒතර අපිට host බිරු සියල්ල තියෙන්නේ host බිරු 5යි. එතකොට දැන් අපිට කියලා තියෙන්නේ මොකද්ද? write the start and the end IP address of subnet 1 and 7. එතකොට අපිට මේ subnets ටික කඩන්නේ අපි දන්නවා මේකේ අපි sequence එක විදිහට තමයි කැඩෙන්නේ. 0.0.0 0.1 0.1 0.1 ඔය ආකාරයෙන් අපි කඩන්නේ. එතකොට අපිට මේක ලියගෙන ඕන 0.4යි 1.4 0.2යි 1.2 0.2යි 1.2 0.1 0.1 ඔන්න ඔය ආකාරයට තමයි අපේ sequences තුන අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. එතකොට සම්පූර්ණ sequences තුනක් හැදෙනවා කියන්නේ දෙකේ තුනක් කියන්නේ අපිට 8ක් දක්වා හදාගන්න පුළුවන්. එතකොට මෙතන කියලා තියෙන්නේ අපිට අවශ්‍ය වෙනවා කියන්නේ 1 සහ 7. එතකොට අපි දන්නවා මේ අපේ පළවෙනි sequence එක ඊට පස්සේ මේ තියෙන දෙවෙනි sequence එක තුන්වෙනි sequence එක ඒකේ ආකාරයට අපිට 7 කියන එක දක්වා හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ පළවෙනි sequence එක වෙන්නේ මෙන්න මේ sequence එක, 7 වෙනි sequence එක වෙන්නේ මෙන්න මේ sequence එක. එතකොට අපිට මේ ආකාරයෙන් නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට දැන් අපෙන් අහනවා write the start and end IP addresses of subnet 1 and 7. එතකොට අපිට ගන්න පුළුවන් මේ IP address එක. එතකොට අපි network 1 එක ගත්තොත් එයාගේ තියෙන්නේ 212යි 10යි 15යි මේ ඇඩ්‍රස් තුන කොහොමත් එකයි. අපි දන්නවා මේක වෙනස් වෙන්නේ නැහැ. එතකොට අපිට මෙන්න මේ කොටස වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ host කොටස වෙනස් කරන්න පුළුවන්. සියල්ල බිඳුව කරොත් අපිට එනවා network address එක. සියල්ල එක කරොත් අපිට එනවා broadcast address එක. ඊට පස්සේ අපි network 7 සලකුවොත් එතකොට අපිට එන්නේ 212යි 10යි 15යි බිඳු මෙතනින් එන්නේ මෙන්න මේ sequence එක. 1 1 බිඳුව 1 1 බිඳුව. එතකොට මෙයාගේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. අපි දන්න මේක 6. එතකොට ඉතුරු ටික අපි ඔක්කොම බිඳුව කරොත් sorry අපිට එක බිඳුවක් වැඩියෙන් ලියවනනේ. සියල්ලම බිඳුව කරොත් අපිට එනවා network address එක. සියල්ල එක කරොත් අපිට එනවා broadcast address එක. එතකොට ඔන්න ඔය ආකාරයෙන් අපිට නිර්මාණය කරගන්න පුළුවන් network address එක සහ broadcast address එක. එතකොට මෙතනින් නම් එනවා 212යි 10යි 15යි බිඳුව network address එක විදිහට broadcast address එක විදිහට එනවා මෙතනින් 212යි 10යි 15යි මෙතනින් අපි ගත්තොත් 1 2 4 8 16 32 ඒ කියන්නේ 31 අපිට broadcast address එක විදිහට කියන්න පුළුවන්. එතන අපි මෙතන ගත්තොත් අපිට සම්පූර්ණ තියෙනවා 1 2 4 8 16 32 64 128යි 64යි. එතන අපි පළවෙනි එක ගත්තොත් 128යි 64යි. එතකොට මෙතනින් එනවා 192ක්. එතකොට මෙතන IP address එක පටන් ගන්න 192කින්. එතකොට broadcast එකට මේකට තව 31ක් එකතු වෙන්න ඕන. මොකද මේක ඇවිල්ලා 0.1 නේ. එතකොට මෙතනින් එන 192 මෙතන එකතුව තියෙනවා ඔක්කොම 31ක්. 1 2 4 8 16 32 32 එකක් අඩු කරොත් තමයි අපිට 31 එන්නේ. එතකොට මේක එකතු කරොත් අපිට එනවා 3යි 12යි 223. එතකොට මෙයාගේ පරාසය යනවා 223 දක්වා. අතට අපිට කියන්න පුළුවන් ඇඩ්‍රස් පරාසය එයාගේ නම් 212යි 10යි 15යි 192 සිට 212යි 10යි 15යි 223 දක්වා යන්න පුළුවන්. එතකොට මේ ඇවිල්ලා network address එකේ සිට broadcast address එක දක්වා. එතකොට මේකේ වළංගු IP පරාසය හොයන්න කිව්වොත් අනිවාර්යෙන් අපි දන්නවා network address එකට එකක් එකතු කරන්න ඕන. broadcast address එකෙන් අපි එකක් අඩු කරන්න අවශ්‍ය වෙනවා. network එකට එකක් එකතු කරන්න වෙනවා. broadcast එකෙන් එකක් අඩු කරන්න වෙනවා. එතකොට ඔයාලට පේනවාද දැන් පරාසය වෙන්නේ අපිට දැන් අහලා තියෙන්නේ IP address start and the end IP address. start address කියන්නේ network address එක, end address කියන්නේ broadcast address එක. එතකොට මෙන්න මේක පිළිතුර විදිහට ලිව්වනම් ඔයාලගේ නිවැරදි පිළිතුර විදිහට අපිට සලකන්න පුළුවන්. මෙන්න මේ පිළිතුරු තමයි නිවැරදි පිළිතුරු වෙන්නේ 192 සිට 223 දක්වා. 223 දක්වා. එතකොට අපිට ඊළඟ ප්‍රශ්නේ බලුවොත් name two sublayers of the data link layer and state the function of each. name two sublayers of data link layer. එතකොට අපි බලමු මේ ප්‍රශ්නයට පිළිතුරු සපයන්නේ කොහොමද කියලා. එතකොට data link layer එකේ අපි බැලුවොත් අපිට තියෙන sub layers දෙන්න ගැන. එතකොට අපිට data link layer එකේ sub layers ලා දෙන්නෙක් ඉන්නවා Mac සහ LLC. Mac සහ LLC. Mac layer එක සහ LLC layer එක. එතකොට මේ Mac layer එක අන්ට අපි කතා කරලා තිනවා Mac layer එක සම්බන්ධ media access control. media access control.
එතකොට අපි LLC කියලා හඳුන්වන්නේ logical link control. logical link control. එතකොට මේ layers දෙකේ ප්‍රයෝජනය බැලුවොත් සාමාන්‍යයෙන් මේ media access control sub layer එක තමයි සාමාන්‍යයෙන් device අතර interaction එක නිර්මාණය කරන්නේ. device අතර interaction එක නිර්මාණය කරන්න නැත්නම් අපි කියනවා maintain කරන්නේ මෙන්න මේ media access control කියන sub layer එක. එතකොට logical link control LLC logical link control කියන sub layer එක තමයි සාමාන්‍යයෙන් addressing සහ multiplexing කියන දෙන්න control කරන්නේ. addressing සහ multiplexing. එතකොට ඔයාලා මෙන්න මේක දැනගෙන ඉන්න ඕන. data link layer එකේ sub layers ලා දෙන්නෙක් ඉන්නවා. Mac layer එක සහ LLC එක. Mac layer එක කියන media access control layer එක device interaction එක සිදු කරන්නේ Mac layer එක විසින්. sub layer එක ඇත්තරම LLC layer එක නැත්නම් logical link control layer එක. ඒකත් ඇවිල්ලා තව sub layer එකක්. ඒවා තමයි addressing සහ sub multiplexing කියන functionalities දෙක handle කරන්නේ. එතකොට තුන්වෙනි ප්‍රශ්නෙට නැත්නම් අපි කියනවා C කොටසට පිළිතුර වෙන්නේ එක state the functions also අපි functions ගැන කතා කරා. ඊට පස්සේ අපිට දෙනවා briefly explain what is a loopback address in IP addressing. එතකොට අපි කතා කරා loopback addressing කියලා කියන්නේ 127 පරාසය සාමාන්‍යයෙන් අපි කියනවා 127.0.1 කියන IP address එක අපි loopback address පරාසය විදිහට හඳුන්වනවා. එතකොට මේ address එකක් අපි භාවිතා කරන්නේ පරිගණකයේ ආශ්‍රිත පරීක්ෂණ සඳහා භාවිතා කරන සේවාදායකයන් වෙනුවෙන්. සාමාන්‍යයෙන් Apache වගේ සේවාදායකයන් නැත්නම් අපි කියනවා local host එක රන් කරන්න අපි භාවිතා කරන්නේ 127.0.1 කියන IP address පරාසය. සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් ඒ IP address පරාසය ලබා දීමක් සිදු කරන්නේ නැහැ. නැත්නම් අපි ඒ address පරාසය භාවිතා කිරීමක් සිදු කරන්නේ නැහැ. පරිගණකයේ install කරන සේවාදායකයන් ආශ්‍රිතව තමයි අපි ඒ IP address පරාසය භාවිතා කරන්නේ. ඒතර ඔයාලා මතක තියාගන්න අපිට පරීක්ෂණ කටයුතු සඳහා නැත්නම් පරිගණකයේ ආශ්‍රිත සේවාවක් නිර්මාණය කරගෙන යද්දී ඒ ආශ්‍රිතව පරීක්ෂණ කටයුතු ඩිප්ලොයිමන්ට් වලට භාවිතා කරන IP පරාසයක් විදිහට අපිට මේ 127.0.1 කියන පරාසය භාවිතා කරන්න පුළුවන්. එතකොට අපි මේ ගැටලුවේදී කතා කරේ ඊටමනු වැදගත් කොටසක් ක්ලාස් ආශ්‍රිතව කොහොමද ගැටලුවක් විසඳන්නේ. එතකොට ඊට අනුරූපව කොහොමද IP address එක හඳුනාගන්නේ, ඒකට අනුරූපව subnet mask එක හඳුනාගන්නේ කොහොමද, ඊට අනුරූපව layers හඳුනාගන්නේ කොහොමද, ඊට පස්සේ subnetting කරද්දී ඒක අපි subnets වලට කඩාගන්නේ කොහොමද, ඊට අනුරූපව calculations ටික කරන්නේ කොහොමද කියන එක තමයි අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වුණේ. එතකොට අපි මේ වීඩියෝ සීරීස් එකේ දිනපතා ගැටලුවක් වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක තමයි අද මේ කතා කරේ. එතකොට අපි හෙට වීඩියෝ එකේදී තවත් මේ වගේම වැදගත් කරුණු කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි මේ දිගටම ඔයාගේ විභාගයේ දක්වාම අපි මේ ආකාරයට ගැටලු කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට යම්කිසි ගැටලුවක් කොහොමද ඊටමත් කැටි ක්‍රම වලින් විසඳන්නේ කියන එක තමයි අපි මේ වීඩියෝ සීරීස් එකේදී ප්‍රධාන වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි හෙට දිනේදී හමු වෙන තෙක් අදට සමුගන්නවා මේ දිනපතා ගැටලුවක් වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක.